1993 පස්වෙනි ප්‍රශ්නේ ඒ කොටස දෙවැනි කොටස. හයිඩ්‍රජන් වායුව ග්‍රෑම් 4ක් සහ කිසියම් හීලියම් ස්කන්ධයකින් සමන්විත වායු මිශ්‍රණයක් උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 273 සහ පීඩනයේ වායුගෝල දෙක යටතේ තබා ඇත. වායු මිශ්‍රණයට තවදුරටත් හයිඩ්‍රජන් ග්‍රෑම් 5ක් එකතු කර මේ නව මිශ්‍රණය සම්මත උෂ්ණත්ව පීඩන තත්වයට ගෙන එන ලදී. සම්මත උෂ්ණත්ව පීඩන කියලා කියන්නේ සෙල්සියස් අංශක 0 උෂ්ණත්වය සහ වායුගෝල පීඩන 1. එවිට නව පරිමාව ආරම්භක පරිමාවෙන් දෙගුණයක් වන බව සොයා ගන්නා ලදී. ඒතකොට ආරම්භක පරිමාව යම්කිසි අගයක් නම් ඒ වගේ දෙගුණයයි දැන් පරිමාව. මිශ්‍රණයේ තිබෙන හීලියම් ස්කන්ධය ගණනය කරන්න. අපි හිතමු මිශ්‍රණයේ තියෙන හීලියම් ස්කන්ධය ග්‍රෑම් x කියලා. එතකොට මේ ගණනය කිරීම කරන වෙලාවේදී මේ වායු මිශ්‍රණ සඳහා අපිට යොදා ගන්න වෙන්නේ PV = nRT කියන පරිපූර්ණ වායු සමීකරණය. එතකොට එක් අවස්ථාවේදී වායු මිශ්‍රණය තුල පවතින මවුල සංඛ්‍යා දැන සිටිය යුතුයි. අපි ගණනය කරමු හයිඩ්‍රජන් මවුල ගාන සහ හීලියම් මවුල ගාන. ආරම්භයේ තිබූ හයිඩ්‍රජන් මවුල ගණන. කොහොමද මවුල ගාන ගන්න කරන්නේ? හයිඩ්‍රජන් ස්කන්ධය ග්‍රෑම් 4 බෙදීම හයිඩ්‍රජන් වල මෞලික ස්කන්ධය. ඒතර හයිඩ්‍රජන් අණු විදිහට පවතින්නේ ද්විපරමාණුක මවුලයට ග්‍රෑම් 2යි හයිඩ්‍රජන් වල මෞලික ස්කන්ධය. හයිඩ්‍රජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 1යි. ඒතර හයිඩ්‍රජන් වල සාපේක්ෂ අණුක ස්කන්ධය 2යි. GDG සුළු වෙනවා. මවුලයට හරේ තියෙන්නේ ලවයට එනකොට මවුල 4 බෙදීම 2 2යි. ඒතර හයිඩ්‍රජන් මවුල දෙකක් ආරම්භයේදී තිබුණා. එතකොට ආරම්භයේ තිබූ හීලියම් මවුල ගණන. ආරම්භක හීලියම් මවුල ගාන ගණනය කරන්න හීලියම් ස්කන්ධය අවශ්‍යයි. අපි හීලියම් ස්කන්ධය ග්‍රෑම් x කියලා හිතාගත්තා. බෙදීම හීලියම් වල මෞලික ස්කන්ධය. හීලියම් පවතින්නේ තනි පරමාණු විදිහට ස්වභාවයේ. හීලියම් උච්ච වායුවක් උච්ච වායු ස්වභාවයේ පවතින්නේ තනි පරමාණු විදිහට. එතකොට හීලියම් වල මෞලික ස්කන්ධය කියන්නේ පරමාණු සඳහා මෞලික ස්කන්ධය. එතකොට මවුලයට ග්‍රෑම් සාපේක්ෂ පරමාණුක ස්කන්ධය. ඒ කියන්නේ මවුලයට ග්‍රෑම් 4යි. GDG සුළු වෙනවා. පිළිතුර ලැබෙන්නේ මවුල වලින්. x බෙදීම 4 පිළිතුර. එතකොට ආරම්භයේ තිබූ හීලියම් මවුල ගාන මවුල x බෙදීම 4යි. එතකොට හයිඩ්‍රජන් වායුවෙන් තමයි ග්‍රෑම් 4ක් එකතු කරන්නේ. එතකොට හීලියම් ප්‍රමාණය වෙනසක් නැහැ. එතකොට අවසානයේටත් හීලියම් පවතින්නේ මවුල x බෙදීම 4ක්ම තමයි. හයිඩ්‍රජන් ග්‍රෑම් 4ක් තිබිච්ච තැනට හයිඩ්‍රජන් ග්‍රෑම් 5ක් යෙදුවාම අවසාන හයිඩ්‍රජන් ස්කන්ධය ග්‍රෑම් 9යි. ඒතර අපිට ගණනය කරන්න පුළුවන් අවසානයේදී තිබූ හයිඩ්‍රජන් මවුල ගණන සමානයි හයිඩ්‍රජන් ස්කන්ධය ග්‍රෑම් 9යි බෙදීම හයිඩ්‍රජන් වල මෞලික ස්කන්ධය මවුලයට ග්‍රෑම් 2යි. GDG සුළු වෙනවා. පිළිතුර ලැබෙන්නේ මවුල වලින් 9 බෙදීම 2. 9ට 2 4යි. 4 වාර 2 8යි. 9න් 8ක් අඩු වුනහම එකක් ඉතිරි. දශම තිත අකට බිඳුවක් දැම්ම 10යි. 10ට 2 5යි. 5 වාර 2 10යි. ඉතිරි නැහැ. එතකොට අවසානයේදී තිබූ හයිඩ්‍රජන් මවුල ගණන මවුල 4.5යි. එතකොට මෙන්න මේ විදිහට ආරම්භයේ සහ අවසානයේ තිබූ එක් වායුවේ මවුල සංඛ්‍යා අපිට තීරණය කරන්න පුළුවන්. ඊළඟට අපි කරන්නේ මේ අවස්ථා දෙකට පරිපූර්ණ වායු සමීකරණය යෙදීම. එතකොට පරිපූර්ණ වායු සමීකරණය දෙන්නේ පරිපූර්ණ වායු වලට. අපිට දීලා තියෙන්නේ හයිඩ්‍රජන් සහ හීලියම්. එතකොට අපි උපකල්පනය කරනවා හයිඩ්‍රජන් සහ හීලියම් වායු මිශ්‍රණය පරිපූර්ණයි කියලා. හයිඩ්‍රජන් වායුව සහ හීලියම් වායුව අඩංගු මිශ්‍රණය පරිපූර්ණයයි උපකල්පනය කරමු. සමහර දරුවෝ හිතනවා මේ උපකල්පන ලිවීම අවශ්‍ය නැහැ, මේවා එච්චර වැදගත් කරුණු නෙවෙයි කියලා. මේවා ඊටාම වැදගත් කරුණු. මේ උපකල්පනයේ යටතේ විතරයි මේ ගණනය කිරීම මින් ඉදිරියට වළංගු. එහෙම නැත්නම්
හයිඩ්‍රජන් සහ හීලියම් තාත්වික වායු දෙකක් පරිපූර්ණ වායු සමීකරණයේ ඒ වායු වලට වළංගු නැහැ. දැන් අපිට පුළුවන් ආරම්භය සඳහා PV සමානයි nRT යොදන්න. ඒතොර ආරම්භයේදී පීඩනය වායුගෝල 2යි. පැස්කල් කරන්න ඕනේ 2 ගුණ කිරීම 1.1.13 ගුණ කිරීම 10.5. ආරම්භයේ පරිමාව යම්කිසි ප්‍රමාණයක් අපි V කියලා ගමු. ආරම්භයේ තිබූ වායු මවුල ගණන හයිඩ්‍රජන් වලින් තිබුණා මවුල 2ක්, හීලියම් වලින් තිබුණා මවුල x බෙදීම 4ක්. එතකොට එකතුව තමයි මුළු වායු මවුල ගණන. ගුණ කිරීම කෙල්විනයට මවුලයට ජූල් 8.314. R කියලා ලිව්වත් ප්‍රශ්නයක් නැහැ මේ ප්‍රශ්නේ හැටියට. ගුණ කිරීම උෂ්ණත්වය. උෂ්ණත්වය සෙල්සියස් අංශක 273යි. එතකොට කෙල්වින් 273 එකතු කිරීම 273 වෙන විදිහකින් ලිව්වොත් දෙවරක් 273 කියලා ලියන්න පුළුවන්. ඒ පළවෙනි සමීකරණය. එතකොට අවසානයේදී පීඩනයේ වායුගෝල 1යි. ඒ කියන්නේ පැස්කල් 1.113 ගුණ කිරීම 10.5යි. පරිමාව ආරම්භක පරිමාව වගේ දෙගුණයයි. දැන් භාජනය තුල අඩංගු වෙනවා හයිඩ්‍රජන් වායුවේ මවුල 4.5ක් සහ හීලියම් වායුවේ මවුල x බෙදීම 4ක්. R කෙල්විනයට මවුලයට ජූල් 8.314යි. ගුණ කිරීම දැන් උෂ්ණත්වය සෙල්සියස් අංශක 0යි. ඒ කියන්නේ කෙල්වින් 273යි. එතකොට මේ දෙවෙනි සමීකරණය. එතකොට අපිට පුළුවන් පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණයෙන් බෙදන්න. එහෙම නැත්නම් අපිට පේනවා පළවෙනි සමීකරණයේ වම් අත පැත්ත සහ දෙවෙනි සමීකරණයේ වම් අත පැත්ත සමානයි. දෙවරක් පැස්කල් 1.113 ගුණ කිරීම 10.5 ගුණ කිරීම v. මෙතනත් එහෙමමයි දෙවරක් පැස්කල් 1.113 ගුණ කිරීම 10.5 ගුණ කිරීම v. එතකොට මේ අගයන් දෙක සමාන නම් මේ අගයන් දෙක සමාන විය යුතුයි. ඒ නිසා අපිට ලියන්න පුළුවන් මවුල 2 එකතු කිරීම x බෙදීම 4 ගුණ කිරීම කෙල්විනයට මවුලයට ජූල් 8.314 ගුණ කිරීම කෙල්වින් 2 ගුණ කිරීම 273 සමානයි මවුල 4.5 එකතු කිරීම x බෙදීම 4 ගුණ කිරීම කෙල්විනයට මවුලයට ජූල් 8.314 ගුණ කිරීම කෙල්වින් 273. එතකොට ඒකක සියල්ලම සුළු වෙනවා 273 ඒවා 1යි 273 ඒවා 1යි. එතකොට 8.314ට 8.314 සුළු වෙනවා. එතකොට අවසාන වශයෙන් ඉතිරි වෙන්නේ දෙවරක් 2 එකතු කිරීම x බෙදීම 4 සමානයි 4.5 එකතු කිරීම x බෙදීම 4. අපිට ලියන්න පුළුවන් දෙවරක් 2 4යි එකතු කිරීම දෙවරක් x බෙදීම 4 සමානයි 4.5 එකතු කිරීම x බෙදීම 4. එතකොට 4 මේ පැත්තට යනවා. එතකොට 4.5 අඩු කිරීම 4. ඒ කියන්නේ 0.5යි. x බෙදීම 4 මේ පැත්තට එනවා. එතකොට 2x බෙදීම 4 අඩු කිරීම x බෙදීම 4. එතකොට x බෙදීම 4යි. හරස් ගුණිතය x සමානයි 4 වරක් 0.5. 4 වරක් 0.5 කියන්නේ 4 වරක් 5 20යි. දශම ස්ථාන 1යි. ඒ කියන්නේ 2යි. එතකොට මෙන්න මේ විදිහට අපිට x වල අගය නිර්ණය කරන්න පුළුවන්. x කියන්නේ මොකක්ද? ගෙදර ඉඳන්ම කෙමිස්ට්‍රි තියරි ස්මාර්ට් විදිහට ඉගෙන ගනිමු. සෑම පාඩමකටම මාස්ටර් ක්ලාස් එකක්. amilaguru.com වෙබ්සයිට් එකට එන්න. වැඩි විස්තර සඳහා 0814 503 979 අමතන්න. x කියන්නේ මොකක්ද? හීලියම් ස්කන්ධය තමයි ග්‍රෑම් x කියලා ගත්තේ. එතකොට අපිට ලියන්න පුළුවන් මිශ්‍රණයේ තිබුණු හීලියම් ස්කන්ධය
සමානයි ග්‍රෑම් 2යි. එතකොට මෙන්න මේ විදිහට මේ ගණනය කිරීම කරන්න පුළුවන්. එතකොට මේ ගණනය කිරීම කරන අවස්ථාවේදී හීලියම් මවුල ගාන සංකේතයක් අරගෙන ඒ අණුව ආරම්භයේදී සහ අවසානයේදී PV සමාන NRT යෙදුවොත් අපිට ලැබෙන්නේ හීලියම් මවුල ගණන. එතකොට හීලියම් මවුල ගාන ගණනය කළා නම් ලැබෙන්නේ හීලියම් මවුල ගණන විදිහට මවුල 0.5. එතකොට හීලියම් මවුල ගාන දන්නවා ඒ අණුව අපිට හීලියම් ස්කන්ධය ගණනය කරන්න පුළුවන්. එතකොට ඒ විදිහටත් මේ ගණනය කිරීම කරන්න පුළුවන්. එතකොට ඒ ක්‍රම දෙකෙන් එකකට මේ ගණනය කිරීම කරලා හීලියම් වල ස්කන්ධය ග්‍රෑම් 2යි කියලා ලබා ගන්න පුළුවන්. වැදගත්ම කාරණේ වෙන්නේ රචනා ප්‍රශ්නයකට පිළිතුරු ලියනකොට ඒ පිළිතුරු ලිවීම පියවරෙන් පියවර වගන්ති ලියමින් ඒකක සමග අගයන් ආදේශ කරමින් සිදු කළ යුතුයි. ඒ නිසා විශේෂයෙන් දුවල පුතාලා අවධානයට ලක් කරන්න ඕනේ ලියලා තියෙන පිළිතුරේ මේ විදිහට වගන්ති ලියලා තියෙනවද කියලා. ඒකක සමග අගයන් ආදේශ කරලා තියෙනවද කියලා. එතකොට ඒ කරුණු අංග සම්පූර්ණව තිබිය යුතුයි. රසායන විද්‍යාව පසුගිය විභාග ප්‍රශ්නවල පිළිතුරු විවරණ ලබා ගැනීමට අවශ්‍ය නම් දුවල පුතාලට කරන්න තියෙන්නේ amila.click වෙබ් අඩවියට පිවිසීම. එතකොට මේ විදිහටම අපි තවත් පසුගිය විභාග ප්‍රශ්නයක පිළිතුරු විවරණයකින් මුණ ගැසෙමු.